Welcome to Visa Advisor. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ UK Standard Visitor Visa ගැන. වීසා වළංගු කාලය, මේ වීසා එකෙන් ඔයාලට UK වලට ගිහිල්ලා නැවතිලා ඉන්න පුළුවන් දවස් ගාන, වීසා ෆී එක කීයක්ද, වීසා එක ප්‍රොසෙස් වෙන්න දවස් කීයක් යනවද, ඒ වගේම මේ වීසා එකට අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස් මොනවද, මේ හැම දෙයක් ගැනම ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු UK Standard Visitor Visa එකකින් travel කරන්න පුළුවන් මොන වගේ purpose වලින් ඉන්න අයටද කියලා. For tourism, for example, on a holiday or vacation. ඉතින් මේකෙන් අදහස් කරන්නේ යම්කිසි කෙනෙක් tourism purpose, ඒ කියන්නේ UK වලට ගිහිල්ලා ඒ රට බලලා ආපහු ලංකාවට එන්න ඉන්නවා නම් අන්න ඒ වගේ කෙනෙක්ට apply කරන්න පුළුවන් මේ Standard Visitor Visa එක. ඒ වගේම to see your family or friends. ඉතින් ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් එහෙමත් නැත්නම් ඔයාගේ family members ලා කවුරු හරි ඉන්නවා නම් උදාහරණයක් විදිහට අම්මා තාත්තා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ගේ දුව හරි පුතා හරි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවෙක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ කවුරු හරි ඔයා බලන්න යනවා නම් ඒත් ඔයා apply කරන්න ඕනේ UK Standard Visitor Visa එක. ඒ වගේම to volunteer for up to 30 days with a registered charity. ඉතින් ඔයා පුණ්‍ය ආයතනය වගේ එකකට ස්වේච්ඡාවෙන්ම වැඩ කරන්න යන කැමති කෙනෙක් නම් ඔයාට දවස් 30ක කාලයක් සඳහා මේ UK Standard Visitor Visa එකෙන් apply කරන්න පුළුවන්. ඒ වගේ පුණ්‍ය ආයතනයක ස්වේච්ඡාවෙන් වැඩ කරන්න යන්න කැමති කෙනෙක් නම් හැබැයි මතක තියාගන්න දවස් 30ක කාලයක් විතරයි ඔයාට ස්වේච්ඡාවෙන් මේ වැඩ කටයුතු වලට සම්බන්ධ වෙනවා කියලා මේ වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්. ඊට වඩා වැඩි කාලයක් ඉන්න බෑ. ඒ වගේම to pass to the UK to another country in transit. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා යම්කිසි රටකට travel කරන අතරතුර ඔයාගේ air ticket එකේ UK වලින් transit වෙන්න තියෙනවා නම් ඒ වගේ වෙලාවකත් ඔයා ඇප්ලයි කරන්න ඕනේ මේ Standard Visitor Visa එක. ඒ කියන්නේ UK වල වෙනම transit visa කියලා එකක් නැහැ. ඔයා transit උනත් ඒත් ඔයා apply කරන්න ඕනේ Standard Visitor Visa එක. ඒ වගේම for certain business activities such as attending a business meeting interview. ඉතින් ඔයා business කරන කෙනෙක් නම් ඔයාගේ business meeting එකකට නැත්නම් මොනවා හරි business සම්බන්ධ interview එකකට, conference එකකට, exhibition එකකට මෙන්න මේ වගේ දේවල් වලට යනවා නම් ඒත් ඔයා apply කරන්න ඕනේ UK Standard Visitor Visa එක. ඉතින් UK වලට වෙනම business visa, වෙනම tourist visa කියලා categories නැහැ. මේ හැම දෙයක්ම අදාළ වෙන්නේ මේ UK Standard Visitor Visa කියන එකට. ඒ වගේම to take part in a school exchange program. මෙතනදී මේ exchange program එකක් කියලා අදහස් කරන්නේ UK වල ඉන්න ස්ටුඩන්ට් කෙනෙක් ලංකාවේ යුනිවර්සිටි එකකට හෝ ස්කූල් එකකට එනවා. ඒ වගේම ලංකාවේ ඉන්න ස්කූල් එකක හෝ යුනිවර්සිටි එකක ස්ටුඩන්ට් කෙනෙක් ඒ ස්ටුඩන්ට් ලංකාවට එනවා වෙනුවට එයා UK වලට යනවා යම් කිසි නිශ්චිත පීරියඩ් එකක් සඳහා. ඉතින් සාමාන්‍යයෙන් නම් මාස 6ක කාලයක් වගේ සඳහා තමයි මේ ස්කූල් එක්ස්චේන්ජ් ප්‍රෝග්‍රෑම් වලදී ස්ටෑන්ඩඩ් විසිටර් වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි ඒක සමහර වෙලාවට ඊට වඩා අඩු කාලයක් වෙන්නත් පුළුවන්. ඒ වගේම to do a recreation course up to 30 days. ඉතින් ඔයා මොනවා හරි course එකකට UK වලට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් දවස් 30ක වගේ කාලයකට ඔයාට course එකකට සහභාගී වෙන්න පුළුවන් මේ UK Standard Visitor Visa එක යටතේ. ඒ වගේම to study or take an exam. ඉතින් ඔයා මොකක් හරි exam එකක් ලියන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් UK වල exam එකකට ඔයාට යන්න ඕන නම් UK වලට, ඒ වගේම යම්කිසි දෙයක් සම්බන්ධව study කරන්න ඕන නම් ඔයාට මේ visa එක apply කරන්න පුළුවන්. හැබැයි study කරනවා නම් maximum මාස 6ක කාලයක් විතරයි ඔයාට study කරන්න පුළුවන් මේ Standard Visitor Visa එකෙන්. ඊට වඩා වැඩි කාලයක් ඉන්න බෑ. ඉතින් ඊට වඩා වැඩි කාලයක් ඉන්න ඕන නම් ඔයාලට පුළුවන් ස්ටුඩන්ට් වීසා එකක් වගේ ඇප්ලයි කරන්න. අවසාන වශයෙන් for medical reasons. ඉතින් මෙතනදී මේ medical reasons කියලා අදහස් කරන්නේ ඔයාලට මොකක් හරි අසනීපයක් තියෙනවා. ඒ අසනීපෙට ට්‍රීට්මන්ට් කරන්න ඔයා UK වල හොස්පිටල් එකකට ඇඩ්මිට් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඉතින් අන්න ඒ වගේ පර්පස් එකකදීත් ඔයා ඇප්ලයි කරන්න ඕනේ මේ UK Standard Visitor Visa කියන එක. medical visa කියලා වෙනම visa එකක් UK වලට issue වෙන්නේ නැහැ. ඉතින් ඔයා medical purpose කියත් ඒත් ඔයා apply කරන්න ඕනේ UK Standard Visitor Visa කියන එක. ඊළඟට අපි බලමු UK Standard Visitor Visa එකක validity period එක stay කරන්න පුළුවන් කාල සීමාව, visa fee එක කීයක්ද සහ visa එක process වෙන්න කොච්චර දවසක් යනවද කියන එක. Standard Visitor Visa එකක් ඔයාට apply කරන්න පුළුවන් අවම සංඛ්‍යාව මාස 6ක කාලයක් සඳහා. ඒ කියන්නේ මේ visa එකේ validity period එකත් මාස 6යි, ඒ වගේම stay period එකත් මාස 6යි. මෙතනදී validity period එක කියලා අපි අදහස් කරන්නේ visa එක issue කරන date එක සහ visa එක expire වෙන date එක අතර කාලයට. ඒ වගේම stay period එක කියලා අදහස් කරන්නේ UK වලට enter වුණ first date එකේ ඉඳන් නැවතිලා ඉන්න පුළුවන් දවස් ගාන. ඉතින් මේ visa එකේ මාස 6ක stay period එකක් සහ validity period එකක් තියෙනවා. visa fee එක වෙන්නේ sterling pound 100ක්. sterling pound කියලා කියන්නේ UK වල භාවිතා වෙන මුදල් එකක.
ඒ වගේම ස්ටෑන්ඩඩ් විසිටර් වීසා එකක් ඔයා මෙඩිකල් රීසන් එකකට ඇප්ලයි කරනවා නම් ඒකේ මැක්සිමම් ලෙන්ත් ඔෆ් ස්ටේ එක වෙන්නේ මාස 11ක කාලයක්. වැලිඩිටි පීරියඩ් එකත් මාස 11ක කාලයක්. ඒ වගේම ඒකේ වීසා ෆී එක වෙන්නේ ස්ටර්ලින් පවුන්ඩ් 200ක්. ඊළඟට ඔයාලට පුළුවන් ස්ටෑන්ඩඩ් විසිටර් වීසා එකක් ඇකඩමික් රීසන්ස් වලට ඇප්ලයි කරන්න මාස 12ක කාලයක් සඳහා. ඉතින් මේකේ වැලිඩිටි පීරියඩ් එක වෙන්නේ මාස 12ක කාලයක්. ඒ වගේම මැක්සිමම් ලෙන්ත් ඔෆ් ස්ටේ එක වෙන්නේ මාස 12ක කාලයක්. මේකේ වීසා ෆී එක වෙන්නේ ස්ටර්ලින් පවුන්ඩ් 200ක්. ඒ වගේම ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් 2 years long term standard visitor visa එකක්. මේ 2 years long term standard visitor visa එකක maximum length of stay වෙන්නේ per visit මාස 6ක කාලයක්. ඒ කියන්නේ මේ වීසා එක අවුරුදු 2ක කාලයක් සඳහා වැලිඩ් වුණාට ඔයාට UK වලට ගිහිල්ලා එක දිගට අවුරුදු දෙකම නැවතිලා ඉන්න බෑ. ඔයා යන එක එන්ට්‍රි එකකට ඔයා UK වලට යන එක වාරයකට එක දිගට ඔයාට නැවතිලා ඉන්න පුළුවන් මාස 6ක කාලයක් විතරයි. ඒ වගේම මේකේ වීසා ෆී එක ස්ටර්ලින් පවුන්ඩ් 376ක් වෙනවා. ඒ වගේම ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් 5 years long term standard visitor visa එකක්. ඉතින් මේ 5 years long term standard visitor visa එකේ maximum length of stay එක තියෙන්නේ 6 month per entry. ඒ කියන්නේ ඔයාගේ වීසා එක අවුරුදු 5ක කාලයක් වැලිඩ් වුණාට ඔයාට අවුරුදු 5ක් එක දිගට නැවතිලා ඉන්න බෑ. ඔයා UK වලට යන එක වාරයකට එක දිගට නැවතිලා ඉන්න පුළුවන් මාස 6ක කාලයක් විතරයි. ඊට පස්සේ ආපහු ලංකාවට හරි එවන් නැත්නම් වෙන රටකට හරි එක්සිට් වෙලා ආපහු UK වලට යන්න පුළුවන්. එතකොට දෙවෙනි පාරත් UK වලට ආවට පස්සේ නැවත එක දිගට නැවතිලා ඉන්න පුළුවන් මාස 6ක කාලයක් විතරයි. එතකොට මෙතනදී අපි අවබෝධ කරගන්න ඕන දේ තමයි ඔයාට long term visa එකක් හම්බුන පමණින් ඒ long term period එකේ තියෙන validity period එක එක දිගට නැවතිලා ඉන්න බෑ. එක විසිට් එකකදී මාස 6ක් එක දිගට නැවතිලා ඉන්න පුළුවන්. ඊට පස්සේ එක්සිට් වෙලා ආපහු අවශ්‍ය නම් UK වලට එන්ටර් වෙන්න පුළුවන්. ඊට පස්සේ 10 years long term standard visit visa එකක් apply කරන්න පුළුවන්. මේ visa එකෙත් per visit maximum length of stay එක තියෙන මාස 6ක කාලයක්. ඉතින් visa fee එක වෙනවා ස්ටර්ලින් පවුන්ඩ් 837ක්. ඉතින් මේකෙත් අවුරුදු 10ක කාලයක් හම්බුනාට අවුරුදු 10ම එක දිගට නැවතිලා ඉන්න බෑ. මාස 6ක් විතරයි එක දිගට නැවතිලා ඉන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා UK වලින් exit වෙලා නැවත UK වලට enter වෙන්න. ඒ වගේම මේ visa වල processing time එක දැනට නම් 3 weeks වගේ වෙනවා. හැබැයි යාළුවනේ හොඳට මතක තියාගන්න මේ 3 weeks කියන එක මීට වඩා වැඩි වෙන්නත් පුළුවන්, මීට වඩා අඩු වෙන්නත් පුළුවන්. මොකද visa එකේ processing time එක ඔයා apply කරලා තියෙන reason එක, ඒ වගේම ඔයා දාලා තියෙන documents, supporting documents මෙන්න මේ වගේ කාරණාත් එක්ක processing time එක සමහරවිට මීට වඩා වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම ඊට කලින් ඔයාට visa එකේ result එක හම්බෙන්නත් පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු UK standard visitor visa එකක් apply කරන process එක කොහොමද කියලා. මේ visa එක අපිට apply කරන්න තියෙන්නේ online, document upload කරන්න තියෙන්නේ online. physically ඔයා documents අරගෙන ගිහිල්ලා බාර දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මුලින්ම ඔයාට කරන්න තියෙන්නේ fill the application form online and make the payment. online UK standard visitor visa application form එක fill කරලා ඊට පස්සේ ඒකට අදාළ payment එකත් ඔයාට online ම කරන්න පුළුවන්. දෙවෙනියට ඔයාට කරන්න තියෙන්නේ VFS Global website එකට log වෙලා ඔයාගේ supporting documents ටික upload කරන එක. ඒකත් online ම තමයි ඔයාට කරන්න තියෙන්නේ. ඉතින් මේ documents upload කරන වැඩේ ඔයාලට ක්‍රම දෙකකට කරන්න පුළුවන්. එකක් තමයි ඔයා application form එක submit කරාට පස්සේ එතනින්ම VFS Global website එකට move වෙනවා. ඊට පස්සේ ඔයාලට එතනින්ම documents ටික upload කරලා ඒ වැඩේ complete කරන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් පස්සේ වෙලාවක VFS Global website එකට log වෙලා ඊට පස්සේ ඔයාගේ supporting documents ටික upload කරන්න. ඒකත් ඔයාලට අමාරුයි නම් ඔයාලට පුළුවන් visa application form එක online submit කරලා ඊට පස්සේ biometrics දෙන්න VFS Global center එකට යනකොට එතනදී ඔයාගේ documents ටික VFS Global එකේ ඉන්න officer කෙනෙක්ට බාර දෙන්න. එතකොට ඒගොල්ලෝ documents ටික upload කරනවා. ඊට පස්සේ තුන්වෙනි step එකේදී ඔයාලට කරන්න තියෙන්නේ schedule an appointment at VFS center. ඉතින් ඔයා biometrics දෙන්න අනිවාර්යයෙන්ම VFS Global center එකේ appointment එකක් book කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට biometrics දෙන්න වැඩේ කරන්න පුළුවන්. ඉතින් හතරවෙනි step එක විදිහට ඔයාලට කරන්න තියෙන්නේ ඔයා appointment එක book කරපු date එකට සහ ඒ අදාළ time එකට ගිහිල්ලා give biometrics and submit the passport at VFS. ඉතින් ඔයා VFS එකට biometrics දෙන්න යනකොට අරගෙන යන්න ඕනේ documents කීපයක් තියෙනවා. මම ඒකත් ඔයාලට මෙතනදී mention කරන්නම්. එතකොට ඔයාලට visa එක process කරගන්න ලේසි වෙයි. ඔයා අරගෙන යන්න ඕන documents තමයි current passport, ඔයාගේ දැනට තියෙන passport එක අනිවාර්යයෙන්ම අරගෙන යන්න. ඒ වගේම appointment confirmation එක අරගෙන යන්න. appointment confirmation කියලා කියන්නේ ඔයා VFS Global website එකට ගිහිල්ලා appointment එකක් book කරනවානේ biometrics වලට.
අන්නේ බයෝමැට්‍රික්ස් වලට අපොයින්ට්මන්ට් එක බුක් කරාට පස්සේ ඔයාගේ මේල් එකට අපොයින්ට්මන්ට් කන්ෆර්මේෂන් එකක් එනවා. අන්න ඒකට තමයි අපොයින්ට්මන්ට් කන්ෆර්මේෂන් එක කියලා කිව්වේ. ඉතින් ඒකත් print out එකක් දාගෙන අරගෙන යන්න. ඒ වගේම document checklist received with the application submission. ඔයා ඇප්ලිකේෂන් එක ඔන්ලයින් සබ්මිට් කරනකොට ෆයිනල් ස්ටෙප් එකේදී ඔයාට චෙක්ලිස්ට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඔප්ෂන් එකක් එනවා. ඉතින් ඒ චෙක්ලිස්ට් එක ඩවුන්ලෝඩ් කරලා ඒකත් ඔයා මේ බයෝමැට්‍රික්ස් දෙන්න යනකොට අරගෙන යන්න අමතක කරන්න එපා. ඊළඟට පස්වෙනි ස්ටෙප් එකේදී ඔයාට තියෙන්නේ receive the decision by email or SMS. ඒ කියන්නේ ඔයා බයෝමැට්‍රික්ස් දීලා පාස්පෝර්ට් එක බාර දුන්නාට පස්සේ සති 3ක් වගේ ඇතුළත ඉතින් මේ සති 3 ඕනම වෙලාවක මීට වඩා වැඩි වෙන්නත් පුළුවන් සමහරවිට අඩු වෙන්නත් පුළුවන් කියන එක මතක තියාගන්න. සති 3ක් වගේ ඇතුළත ඔයාගේ ඩිසිෂන් එක හම්බ වෙනවා. ඉතින් ඩිසිෂන් එක හම්බුනාට පස්සේ ඔයාට SMS alert එකක් එයි VFS center එකෙන් ඔයාගේ පාස්පෝර්ට් එක ready to collect කියලා. එහෙම නැත්නම් ඔයාට online track කරලා බලන්නත් පුළුවන් VFS global website එකෙන් ඔයාගේ පාස්පෝර්ට් එකේ status එක. දැන්ට ඔයාගේ visa එකේ status එක මොන තත්ත්වයකද තියෙන්නේ කියන එක. ඊළඟට 6 වෙනි ස්ටෙප් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ visit the VFS and collect the passport. ඉතින් VFS center එකෙන් ඔයාලට උදේ 11 ඉඳන් හවස 5 දක්වා කාලයේ ඇතුළත කැමති ටයිම් එකක ගිහිල්ලා ඔයාගේ පාස්පෝර්ට් එක collect කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍ය නම් පාස්පෝර්ට් එක ගිහිල්ලා collect කරන්න නැතුව ඔයා බයෝමැට්‍රික්ස් දෙන වෙලාවට courier service facility එකක් තියෙනවා VFS global center එකේ. ඔයාට අවශ්‍ය නම් බයෝමැට්‍රික්ස් දෙන වෙලාවට ඔයාට පුළුවන් ඒගොල්ලන්ට ඉන්ෆෝම් කරන්න මට courier service එක ඇඩ් කරන්න පාස්පෝර්ට් එක ගෙදරටම එන විදිහට නැවත මට ඇවිල්ලා කලෙක්ට් කරන්න බෑ කියලා. එතකොට වීසා එකේ ඩිසිෂන් එක හම්බුනාට පස්සේ VFS Global එකෙන් පාස්පෝර්ට් එක ඔයාගේ ගෙදරටම එවනවා. නැවත ඔයා ගිහිල්ලා කලෙක්ට් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි UK standard visitor visa එක process එක වෙන්නේ. ඒ වගේම ඔයාලට තවත් වැදගත් points කීපයක් මෙතනදී මතක් කරන්න ඕනේ. ඔයාලට UK standard visitor visa එක අවශ්‍ය නම් මාස 3කට කලින්, ඒ කියන්නේ ඔයාගේ travelling date එකට මාස 3කට කලින් වගේ apply කරන්න පුළුවන්. ඒ වගේම VFS Global website එකෙන් appointment එක book කරද්දී දැනට නම් මේ සඳහා වෙනම ගාස්තුවක් අය කරන්නේ නැහැ. ඔයාලට free of charge appointment එක book කරන්න පුළුවන්. ඒ වගේම ඔයා biometrics දෙන අවස්ථාවේදී passport එක ඔයාලට VFS center එකට දෙන්න විදියක් නැත්නම් උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා USA visa එකකට apply කරලා තියෙනවා. USA visa එකේ appointment එක ඔයාලට තියෙනවා ජනවාරි 15 වෙනිදා. නමුත් ඔයා UK වලට biometrics දෙන්න යනවා ජනවාරි 10 වෙනිදා. ඉතින් මේ වගේ අවස්ථාවකදී ඔයාලට පුළුවන් UK වලට බයෝමැට්‍රික්ස් දීලා රුපියල් 7000ක වගේ මුදලක් ගෙවලා පාස්පෝර්ට් එක බාර දෙන්න නැතුව නැවත ඔයාලට පාස්පෝර්ට් එක බයෝමැට්‍රික්ස් දුන්නාට පස්සේ ගන්න පුළුවන්. ඉතින් එහෙම අරගෙන ඔයාලට පුළුවන් USA embassy එකේ අපොයින්ට්මන්ට් එක පේස් කරන්න. මොකද USA වලට අනිවාර්යෙන් පාස්පෝර්ට් එක අරගෙන යන්න ඕනනේ. ඉතින් ඒක නිසා ඔයාලට ඒ විදිහට කරන්න පුළුවන්. දැන් ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් මම පාස්පෝර්ට් එක අපහු ගත්තට පස්සේ වීසා එක කොහාටද වදින්නේ කියලා. ඉතින් ඒකට විසඳුමක් තියෙනවා. UK වල ඔයාගේ ඩිසිෂන් එක ආවට පස්සේ ඔයාලට පුළුවන් නැවත VFS center එක විසිට් කරලා ඔයාගේ පාස්පෝර්ට් එක ඒගොල්ලන්ට hand over කරන්න. ඊට පස්සේ VFS center එකෙන් ඔයාගේ පාස්පෝර්ට් එකේ වීසා එක ස්ටෑම්ප් කරන්න අදාළ කටයුතු ටික කරලා නැවත ඔයාට පාස්පෝර්ට් එක hand over කරනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ UK standard visitor visa එකක් apply කරනකොට අවශ්‍ය කරන document checklist එක මොනවද කියලා. ඉතින් මේ checklist එක අපි ඔයාලට categories කීපයක් අරගෙන තමයි explain කරන්නේ. ඒකට හේතුව තමයි මේ වීඩියෝ එක බලන ඔයාලට මේක තේරුම් ගන්න පහසු වෙන්න. එහෙම නැතුව embassy එකෙන් අපි මේ වීඩියෝ එකේ ඔයාලට ඉදිරිපත් කරන ආකාරයට categorize කරලා checklist එකක් දීලා නැහැ. මේක සම්පූර්ණයෙන්ම වීඩියෝ එක බලන ඔයාලට documents ටික තනියම arrange කරගන්න ලේසි වෙන්න තමයි මේ විදිහට categorize කරලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන පළවෙනි category එක තමයි personal documents කියන එක. අපි බලමු personal document යටතේ ඔයා සූදානම් කරගන්න ඕන documents මොනවද කියන එක ගැන. number 1 current and previous passport. ඉතින් ඔයාගේ දැනට තියෙන passport එක සහ පරණ passport එකක් තියෙනවා නම් මේ පරණ passport එකත් මේකට අවශ්‍ය වෙනවා. මේකදී ස්පෙෂලි ඔයාලට වැදගත් වෙන දෙයක් තමයි ඔයා කලින් travel කරලා තියෙනවා නම් ඒ travel history එක. මොකද ඔයා මේ වගේ visa එකකට apply කරනකොට embassy එකෙන් ස්පෙෂලිම බලන දෙයක් තමයි ඔයාට හොඳ travel history එකක් තියෙන කෙනෙක්ද කියලා. ඉතින් එහෙම හොඳ travel history එකක් තියෙන කෙනෙක් නම් ඒගොල්ලෝ දන්නවා ඔයා අනිවාර්යයෙන්ම ඒ රටට ගියාට පස්සේ නැවත ලංකාවට return වෙනවා කියන එක. number 2 color photos with plain light color background. ඉතින් මේ ෆොටෝ එක ගන්න වෙනම requirement එකක් තියෙනවා. ෆොටෝ requirement එකක්. අපි ඒක වලට වෙනම දවසක වීඩියෝ එකකින් වෙන වීඩියෝ එකකින් අරගෙන එන්න. number 3 previous visa copies. ඉතින් මම කලින් සඳහන් කරපු ආකාරයටම ඔයා කලින් වෙන රටවල් වලට travel කරලා තියෙනවා නම් ඔයාගේ immigration history එක මේ visa approval එකට ගොඩක් වැදගත් වෙනවා. එහෙම කලින් travel කරපු visas තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා document කරනකොට ඒ කලින් කරපු visa ටිකත් documents වලට ඇතුළත් කරන්න. number 4 travel health insurance. ඉතින් මේ travel health insurance එක
මේ වීසා එකට අනිවාර්යයෙන්ම දෙන්න කියලා නැහැ. නමුත් අපි මේ travel health insurance එකක් දාන එක හොඳයි කියලා ඔයාලට recommend කරන්නේ ගොඩක් දුරට මේ වගේ රටකට travel කරද්දී අපිට health issue එකක් ආවොත් එහෙම ඒ සඳහා විශාල මුදලක් වැය වෙනවා. ඉතින් වීසා ඔෆිස් වාගේ documents review කරනකොට ඔයා travel insurance එකක් දාලා තිබුණොත් ඔයාට cover letters වල සඳහන් කරන්න පුළුවන් යම්කිසි විදිහකින් මම travel කරන අතරතුර health issue එකක් ආවොත් ඒ සඳහා මට travel insurance එකක් තියෙනවා. ඉතින් මේ travel insurance එකෙන් මගේ සම්පූර්ණ health issues වල expenses cover කරනවා කියලා ඒකත් හොඳ plus point එකක් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒක නිසා අපි recommend කරනවා ඔයා visa apply කරනකොට පුළුවන් නම් travel health insurance එකකුත් include කරන්න කියලා. හැබැයි මේක අනිවාර්ය දෙයක් නෙමෙයි. Number 5 temporary flight ticket reservation. ඉතින් මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕන ticket reservation එක දානකොට කිසිම වෙලාවක මුදල් ගෙවීමක් කරලා ටිකට් එක ඉෂුව කරපු ටිකට් එක වීසා එකට දාන්න එපා. මොකද එම්බසි එකෙන් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා වීසා එක එන්න කලින් ටිකට් ඉෂුව කරන්න එපා. එහෙම ඉෂුව කරපු අවස්ථාවකදී වීසා එක රිජෙක්ට් වුණොත් එහෙම එයා ටිකට් එක සඳහා වෙන ලොස්ට් එක සම්බන්ධයෙන් එම්බසි එක කිසිදු වගකීමක් බාරගන්නේ නැහැ කියලා. ඉතින් අපිත් රෙකමන්ඩ් කරනවා කිසිම වෙලාවක වීසා එකක් ලැබෙන්න කලින් මොන රටට වුණත් වීසා එකක් ලැබෙන්න කලින් ටිකට් එකක් ඉෂුව කරගන්න එපා. වීසා එක ආවට පස්සේ ඔයාගේ ටිකට් එක ඉෂුව කරගන්න. ඉතින් ඔයා වීසා එක ඇප්ලයි කරනකොට නම් తాවකාලික ටිකට් අයිටන් එකක් ඔයාලට දාන්න පුළුවන්. తాවකාලික ටිකට් අයිටන් එකක් ඔයාලට ටිකට් කරන ඒජන්ට් කෙනෙක්ගෙන් එහෙම නැත්නම් අපෙන් අවශ්‍ය නම් ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට ටිකට් අයිටන් එකක් ඔයා දාන්න ඕනේ. Number 6 hotel reservation or proof of accommodation. ඉතින් ඔයා ඒ රටට ගියාට පස්සේ නැවතිලා ඉන්නේ කොහෙද කියන එක සම්බන්ධයෙන් accommodation proof එකක් දෙන්න අවශ්‍ය වෙනවා. මේකට ඔයාට hotel booking confirmation එකක් දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් පුළුවන් relative කෙනෙක් වගේ ඉන්නවා නම් එයාගේ passport bio page copy එකක්, billing proofment එකක්, ඒ වගේම rental agreement එකක් අන්න ඒ වගේ දෙයක් දෙන්න පුළුවන් ඔයාට proof of accommodation වශයෙන්. Number 7 cover letter and daily planned activities for the stay. ඉතින් cover letter එක කියන්නේ මොකක්ද කියලා කියනවා නම් cover letter එකේ සඳහන් කරන්න ඕන ඔයාගේ නම, passport number එක, ඇයි යන්නේ, කොච්චර දවසක් ඉන්නවද, කොහොමද ඒකට මුදල් වියදම් කරන්නේ, ආපහු ලංකාවට අනිවාර්යෙන් එනවා. මෙන්න මේ වගේ දේවල් පැහැදිලිව සඳහන් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා ඒ රටට ගියාට පස්සේ දවස ගානේ මොනවද කරන්න කියන එක day to day plan activities වෙනම සඳහන් කරලා මොනවද කරන්න කියන එක ගැන පැහැදිලිව සඳහන් කරලා daily plan activity එකක් ඔයා ඉදිරිපත් කරන්න ඕනේ. Number 8 social media link. මේකට අදාළ වෙනවා Facebook, LinkedIn, Twitter and YouTube. ඉතින් ඔයාගේ social media links මොනවා හරි තියෙනවා නම් profession එක සම්බන්ධ දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන achievement කරපු දෙයක් ගැන වෙන්න පුළුවන්. YouTube channel එකක් වෙන්න පුළුවන්. ඉතින් මේවල links තියෙනවා නම් ඒ links දාන එකත් ගොඩක් වැදගත් වෙයි. මොකද visa office එකට ඔයා cover letter එකේ දාලා තියෙන යම්කිසි දෙයක් ගැන verify කරගන්න ඕන වුණොත් ඔයාට පුළුවන් cover letter එකේම සඳහන් කරන්න මෙන්න මේ මගේ social media links වලින් ගිහිල්ලා check කරලා බලන්න පුළුවන්. මම මේ සඳහන් කරලා තියෙන දේ ගැන proofment මගේ social medias වල තියෙනවා කියලා. ඒක නිසා ඔයා පුළුවන් නම් professional දේවල් සම්බන්ධයෙන් ඔයාගේ social media links උනත් ඇතුළත් කරන්න. ඒකත් වැදගත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. Number 9 retired කෙනෙක්ට අවශ්‍ය කරන document එකක් තමයි අපි මෙතන සඳහන් කරන්නේ. Pension statement for the last 6 months, pension ID, proof of regular income granted by ownership or property or business. ඉතින් retired කෙනෙක් නම් එයාට පුළුවන් එයාගේ පහුගිය මාස 6 pension statement එක ඉදිරිපත් කරන්න. ඒ වගේම retired ID එක ඊට අමතරව වෙන මොනවා හරි business එකකින් හෝ වෙන විදිහකින් එයාට income හම්බෙනවා නම් income එකක් generate වෙනවා නම් උදාහරණයක් විදිහට අපි හිතමු එයා හදපු building එකක් rent කරලා තියෙනවා. එතකොට rent එකේ income එකක් එනවනේ වෙනම. අන්න ඒ වගේ other income තියෙනවා නම් ඒ වල proofment උත් දෙන්න ඕනේ. Number 10 student කෙනෙක්ට අවශ්‍ය කරන document තමයි මෙතෙන්ද කියන්නේ. ඔයා student කෙනෙක් නම් letter of school or university confirming the permitted leave, student ID, university selection letter, university enrollment letter. ඉතින් family එකක් වගේ යන අවස්ථාවකදී අපි හිතමු අම්මයි තාත්තයි දුවයි පුතයි යනවා කියලා. ඉතින් මේ වගේ අවස්ථාවකදී දුව හරි පුතා හරි දෙන්නගෙන් එක්කෙනෙක් ඉස්කෝලේ යනවා වෙන්න පුළුවන්, නැත්නම් යුනිවර්සිටි එක වෙන්න පුළුවන්. ස්කූල් යන කෙනෙක් නම් පුළුවන් ස්කූල් එකෙන් leave approval letter එකක් ගන්න. ඒ වගේම යුනිවර්සිටි එකක ඉන්න කෙනෙක් නම් ඒ ළමයාට පුළුවන් යුනිවර්සිටි එකෙන් යුනිවර්සිටි ID එක, leave approval letter එකක්, university selection letter එක මෙන්න මේ වගේ දේවල් ඉදිරිපත් කරන්න. Number 11 educational certificate such as degree certificate with transcript, diploma certificate. ඉතින් මේ documents දානකින් අපි බලාපොරොත්තු වෙන්නේ
මේ වීසා එක ඇප්ලයි කරන ඇප්ලිකන්ට් හොඳ එඩියුකේටඩ් කෙනෙක් කියලා ඔප්පු කරන එක. ඔයාලට මොනවා හරි ඩිග්‍රියක් තියෙනවා නම් එහෙම නැත්නම් වෙන මොනවා හරි කෝසස් කරපු වල සර්ටිෆිකේට්ස් තියෙනවා නම් ඒවත් ඇතුළත් කරන එක වැදගත් වෙයි කියලා අපි විශ්වාස කරනවා වීසා ඇප්‍රූවල් එකට. number 12 identity card with English translation. ඉතින් ඔයාගේ national ID එක අලුත් එකක් නම් අලුත් ID එකේ සිංහල ඉංග්‍රීසි තමිල් කියන ලැන්ග්වේජ් තුනෙන්ම ඩීටේල්ස් ටික print කරලා තියෙනවා. හැබැයි ඔයාගේ තියෙන පරණ ID එකක් නම් ඒ කියන්නේ අර කහ පාට ආපු ID එකක් තියෙනවනේ. ඒ ID එක නම් ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකක් අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරන්න. එහෙම නැතුව අලුත් ID එක නම් නැවත ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් අවශ්‍ය වෙන්නේ නැහැ. තියෙන ID එකම ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ડોකියුමන්ට්ස් ටික තමයි අපි personal document කියන කැටගරිය යටතේ ලිස්ට් කරලා තියෙන්නේ. ඊළඟට අපි යන් ඊළඟ කැටගරිය එකට number 2 proof of family ties and significant assets. ඉතින් මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ family එකත් එක්ක තියෙන relationship එකට අදාළ document සහ ඔයාගේ නමට මොනවා හරි වත්කම් තියෙනවා නම් අන්න ඒ වගේ දේවල් ඉදිරිපත් කරන එක. අපි බලමු මේ කැටගරි එක යටතේ මොනවද තියෙන්නේ කියලා. number 1 passport bio page of the family members. ඉතින් ඔයත් එක්ක travel කරන හෝ නොකරන ඔයාගේ family එකේ අනිත් members ලාට passport තියෙනවා නම් ඒගොල්ලන්ගේ passport bio pages ඔයාගේ document එක include කරන්න. number 2 applicant birth certificate Sinhala and English translation. ඉතින් ඔයාගේ birth certificate එකේ සිංහල එක සහ ඒකේ English translation එකත් ඉදිරිපත් කරන්න. අපි හිතමු birth certificate එකේ original එකම English වලින් තියෙනවා කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී නම් නැවත translation අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන අපි අදහස් කරන්නේ original birth certificate එක සිංහලෙන් තියෙනවා නම් ඒක English වලට translate කරලා ඉදිරිපත් කරන්න. translate කරන්න ඕනේ කාගෙන්ද කියන ප්‍රශ්නේ එනවා නම් translate කරගන්න ඕනේ සෝන් translator කෙනෙක්ගෙන්. ඉතින් සෝන් translators ලා හැම city එකම වගේ ඉන්නවාට පුළුවන් ඒ සෝන් translator කෙනෙක්ගෙන් ඔයාගේ birth certificate එක translate කරගන්න. number 3 children birth certificate and English translation. ඉතින් මෙතනදී අදහස් කරන්නේ අපි හිතමු family එක අම්මයි තාත්තයි ළමයයි ඉන්නවා. හැබැයි තාත්තා විතරයි travel කරන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවකදී තාත්තට පුළුවන් තමන්ගේ ළමයින්ගේ birth certificate සහ ඒවල English translation ඉදිරිපත් කරන්න. මේකෙදි බලාපොරොත්තු වෙන්නේ තමන් ආපහු ලංකාවට එන්න තරම් reasons ලංකාවේ තියෙනවා කියන එක prove කරන්න. number 4 marriage certificate and English translation. ඉතින් මෙතනදිත් කලින් සඳහන් කරා වගේම මේ marriage certificate ඉදිරිපත් කරන එකනොත් බලාපොරොත්තු වෙන්නේ නැවත ලංකාවට එන්න තරම් return to home country කියන එකට අදාළ ප්‍රූෆ්මන්ට් දෙන එක. තමන්ගේ marriage certificate එක සිංහලෙන් තියෙනවා නම් ඒකේ English translation එකකුත් එක්ක ඉදිරිපත් කරන එක තමයි හොඳම දේ. ඒක නිසා අනිවාර්යයෙන්ම English translation එකක් ගන්න. marriage certificate එක සිංහලෙන් නම් තියෙන්නේ. English translation එක කලින් සඳහන් කරා වගේම සෝන් translator කෙනෙක්ගෙන් ඔයාට කරගන්න පුළුවන්. number 5 death certificate of spouse father or mother. අපි හිතමු couple එකක් ඉන්නවා husband and wife. හැබැයි wife නැති වෙලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී husband නම් travel කරන්න යාට පුළුවන් wife ගේ death certificate එක ඉදිරිපත් කරන්න. ඒ වගේම family එකක් යන අවස්ථාවකදී අපි හිතමු ළමයි යනවා. හැබැයි අම්මා හරි තාත්තා හරි දෙන්නගෙන් එක්කෙනෙක් නැති වෙලා මේ වෙනකොට. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ළමයිගේ documents දානකොට ඒගොල්ලන්ට පුළුවන් අම්මගේ හෝ තාත්තගේ death certificate එක ඉදිරිපත් කරන්න. ඒ වගේම යාළුවනේ හොඳට මතක තියාගන්න ඔයා මොන විදිහේ document එකක් ඉදිරිපත් කරත් ඒ document එක සිංහලෙන් නම් තියෙන්නේ අනිවාර්යයෙන්ම ඒකේ English translation එකක් ඉදිරිපත් කරන්න ඕනෙමයි. number 6 10 pictures with family members parent wife children. ඉතින් මෙතනදී අපි අදහස් කරන්නේ ඔයා marry කරලා ඉන්න කෙනෙක් නම් ඔයාට ළමයි ඉන්නවා නම් එහෙම නැතුව අම්මා තාත්තා එක්ක නම් ජීවත් වෙන්නේ මේ කොහොම වුණත් කමක් නැහැ. ඔයාගේ family එකත් එක්ක ඔයාගේ තියෙන relationship එක ගොඩක් ශක්තිමත් කියලා පෙන්වන්න තමයි මේ විදිහේ pictures කීපයක් include කරන එක හොඳයි කියලා අපි recommend කරන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් නම් අඩුම තරමේ pictures 10ක් විතරවත් මේ document එක include කරන්න. ඔයා family එකත් එක්ක trip එකක් ගිය අවස්ථාවක් වෙන්න පුළුවන්. නැත්නම් family එකේ කට්ටියත් එක්ක birthday එකක් celebrate කරපු එකක් වෙන්න පුළුවන්. නැත්නම් සාමාන්‍ය ගෙදර ඉන්නකොට අම්මා තාත්තා එක්ක ගත්ත photos වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. special moment එකක් වෙන්නම අවශ්‍ය නැහැ. family එකත් එක්ක ඔයා එකට ඉන්න photos 10ක් විතරවත් පුළුවන් නම් ඉදිරිපත් කරන්න. ඉතින් ඒකත් ගොඩක් වැදගත් වෙනවා visa office එකට family එකත් එක්ක ඔයාගේ තියෙන relationship එක කොයිතරම් දුරට ශක්තිමත් එකක්ද කියලා ඔප්පු කරන්න. number 7 evidence of assets owned in your home country. මේකට අදාළ වෙනවා land, vehicle, house. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාගේ නමට මොනවා හරි වත්කම් තියෙනවා නම් උදාහරණයක් විදිහට ගයක් වෙන්න පුළුවන්, ඉඩමක් වෙන්න පුළුවන්, වාහනයක් වෙන්න පුළුවන්. මේ වගේ assets තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒවල documents ඉදිරිපත් කරන්න. මොකද ඒක ගොඩාක් වැදගත්. ඔයා ආපහු ලංකාවට එනවා කියන එක prove කරන්න. visa officer වැඩිපුරම බලන්නේ
යම්කිසි පුද්ගලයෙක් ඒ රටට ගියාට පස්සේ නැවත එයාට ලංකාවට එන්න තරම් තියෙන රීසන්ස් මොනවද? එයාගේ ෆයිනෑන්ෂියල් පැත්ත හොඳට තියෙනවද? ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද? ආපහු ලංකාවට ඇවිල්ලා මෙයාට ෆැමිලි එකේ බලා කියා ගන්න කවුරුත් ඉන්නවද? ඉතින් මෙන්න මේ වගේ දේවල් තමයි ස්පෙෂලින්ම බලන්නේ. ඒක නිසා ඔයාලට වත්කම් මොනවා හරි තියෙනවා නම් ඒවා ඉදිරිපත් කරන්න වැලිඩේෂන් රිපෝට් එකකුත් එක්ක. මොකද වැලිඩේෂන් රිපෝට් එකක් දැම්මාට පස්සේ අපි දන්නවා ඒකේ වර්තමාන වෙළඳපොළ වටිනාකම වැලිඩේෂන් රිපෝට් එකෙන් බලා ගන්න පුළුවන්. එතකොට වීසා ඔෆිසර්ට හිතා ගන්න පුළුවන් මෙයාට ප්‍රමාණවත් තරම් මුදල් සහ වත්කම් තියෙනවා. ඒක නිසා ඒ රටේ නැවතිලා ඉන්න අවශ්‍යතාවයක් නැහැ කියන එක. ඊළඟට අපි යනවා proof of employment කියන කැටගරි එකට. අපි බලමු මේ කැටගරි එක යටතේ ඔයා arrange කරගන්න ඕන documents මොනවද කියලා. number 1 employment confirmation letter. ඉතින් ඔයා රැකියාවක් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයා වැඩ කරන තැනින් employment confirmation letter එකක් ලබා ගන්න. මේ letter එකේ ඔයා සඳහන් කරන්න ඕන දේවල් මොනවද කියලා කියනවා නම් ඔයාගේ නම, ඔයාගේ passport number එක, ඔයාගේ position එක, කොච්චර කාලයක් ඔයා මේ කම්පැනි එකේ වැඩ කරනවද, ඒ වගේම ඔයාගේ දැනට තියෙන responsibilities මොනවද සහ ඔයා ටුවර් එක ගිහිල්ලා ආපහු ලංකාවට එන එක කොච්චර කම්පැනි එකට වැදගත්ද කියන එක අනිවාර්යෙන් සඳහන් කරන්න. ඒක ගොඩක් වැදගත් වෙනවා ඔයාගේ visa approval එකට. number 2 business card office ID. ඉතින් ඔයාලට business card එකක් තියෙනවා නම් ඒකත් ඔයාගේ documents වලට arrange කරගන්න පුළුවන්. ඒ වගේම office ID එකක් දීලා තියෙනවා නම් ඒ office ID එකත් අනිවාර්යෙන්ම ඔයාගේ documents එක ඉදිරිපත් කරන්න. number 3 employment contract appointment letter. ඉතින් ඔයා වැඩ කරන තැනින් ඔයාට contract එකක් දීලා තියෙනවා නම් ඒ වගේම appointment letter එකක් ඔයාට හම්බෙලා තියෙනවා නම් මේ document උත් අනිවාර්යෙන්ම ඔයා visa apply කරන documents වලට එකතු කරගන්න අමතක කරන්න එපා. number 4 last 6 month salary pay slips. ඉතින් මේ pay slip එකත් ගොඩක් වැදගත්. මොකද ඒකෙන් අපිට prove කරන්න පුළුවන් ඔයාට හොඳ salary එකක් හම්බෙනවා සහ ඔයාට regularly every month මේ salary එක දිගටම හම්බෙනවා කියන එක prove කරන්න පුළුවන් අපිට මේ pay slips දාන එකෙන්. ඒක නිසා last 6 month at least or last 6 month salary pay slips ඔයාගේ documents ටිකට එකතු කරන්න අමතක කරන්න එපා. number 5 EPF ETF slips for the last 3 years. ඉතින් ඔයාගේ company එකෙන් EPF ETF deduct වෙනවා නම් අනිවාර්යෙන්ම ආට අවුරුද්දකට සැරයක් EPF ETF slips හම්බෙනවා ඇති. අන්න ඒ slips පහුගිය අවුරුදු 3 පුරාවට ඔයාට හම්බුණ EPF ETF slips ටිකත් ඔයාගේ documents ටිකට එකතු කරන්න. number 6 EPF balance confirmation letter from the EPF department. ඉතින් ඔයාගේ EPF ETF deduct වෙනවා නම් මම පස්වෙනියට සඳහන් කරපු slips වලට අමතරව EPF ETF slips වලට අමතරව ඔයාට පුළුවන් EPF department එකෙන් request කරලා EPF balance confirmation letter එකක් ගන්න. ඒක ඇත්තටම මාස ගාණක් යන වැඩක් නෙමෙයි. ඔයා department එකට ගියොත් එක දවසක් ඇතුළත මේ balance confirmation letter එක ගන්න පුළුවන්. number 7 EPF history report from EPF department for the past 3 years. ඉතින් පහුගිය අවුරුදු 3 පුරාවට ඔයාගේ EPF contribution එකේ history report එකකුත් ඔයාට EPF department එකෙන් ගන්න පුළුවන්. ඒකත් ඔයාට දවසක් ඇතුළත ගන්න පුළුවන්. ලොකු දෙයක් නෙමෙයි, මාස ගණන් යන වැඩක් නෙමෙයි. ඉතින් පුළුවන් නම් ඔයා අනිවාර්යයෙන්ම ඒ document එකත් ඔයාගේ document වලට එකතු කරන්න visa එක apply කරනකොට. මොකද ඒකත් ගොඩක් වැදගත් වෙනවා. ඔයා දැනට කරන රැකියාව මොන තරම් දුරට ස්ථාවර රැකියාවක්ද කියන එක සහ කම්පැනි එකත් කොයි තරම් දුරට ස්ටේබල්ද කියන එක ඔප්පු කරන්න අපිට ගොඩක් වැදගත් වෙනවා මේ EPF history report එක සහ EPF balance confirmation letter එක. number 8 personal income tax payment slips for the past 3 years. ඉතින් ඔයා personal income tax ගෙවන කෙනෙක් නම් ඒ වල slips පහුගිය අවුරුදු 3ක් පුරාවට ඔයා tax ගෙවපු වල slips ඉදිරිපත් කරනවා නම් ඒකත් ගොඩක් හොඳයි. මොකද ඔයා tax ගෙවන්න තරම් ආදායමක් තියෙන පුරවැසියෙක් කියලා අපිට පුළුවන් visa officer prove කරන්න. ඒක නිසා tax payment slips තියෙනවා නම් ඒවත් අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරන්න අමතක කරන්න එපා. number 9 last 6 month updated personal bank statement with the balance 500,000 to 1 million. ඉතින් මේ bank statement එක අපේ අය ගොඩක් පටල ගන්න තැනක්. මොකද සමහර ලාවට හිතනවා bank statement එකේ final balance එක මිලියන 5ක් විතර තිබ්බොත් එහෙම නැත්නම් කෝටියක් විතර දාලා ඒ විදිහට bank statement එක දුන්නොත් මට visa එක හම්බෙයි කියලා. හොඳට මතක තියාගන්න යාළුවනේ, අපි bank එකේ final balance එක කෝටියක් පෙන්නුවත් වැඩක් නැහැ. ආපස්සට මාස 6ක් ඔයාගේ bank statement එක study කරනකොට ඒකේ තියෙන transaction ගොඩක් low නම්. example එකක් විදිහට අපි හිතමු ඔයාගේ හැම මාසෙකම balance එක රුපියල් 30000ක් වගේ තමයි දිගටම පහුගිය මාස 6 ඉතුරු වීගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එහෙම ඉතුරු වීගෙන ආපු කෙනා visa එක apply කරන්න දවස් 10කට විතර කලින් එකපාරටම මිලියනයක් හරි මිලියන 5ක් හරි කෝටියක් හරි දානවා කියලා හිතන්නකෝ. එතකොට ඒක sudden deposit එකක් විදිහට තමයි bank statement එකේ record වෙලා තියෙන්නේ.
දැන් මේක බලන වීසා ඔෆිසර් නෙමෙයි අපි වුණත් බැලුවම තේරෙනවා මේක වීසා එක ගන්නම එකපාර දාපු මුදලක් මිසක් දැනට ඔයා කරන රැකියාවත් එක්ක මෙච්චර මුදලක් ප්‍රායෝගිකව ඉතුරු කරන්න බෑ කියලා. ඒක නිසා ඔයා වීසා වලට බැංක් ස්ටේට්මන්ට් එකක් දෙනකොට හොඳට මතක තියාගන්න ඒ බැංක් ස්ටේට්මන්ට් එකේ ෆයිනල් බැලන්ස් එක ඔයාගේ ආපස්සට මාස 6ක ට්‍රාන්සැක්ෂන් බලනකොට ප්‍රායෝගිකව තියෙන්න පුළුවන් බැලන්ස් එකක් වෙන්න ඕනේ. දැන් රුපියල් 30000 ගානේ බැලන්ස් එකක් ගෙනියන කෙනෙක්ට එකපාර මිලියනයක් එන්න විදියක් නැහැ නේ කොහොමත්. අන්න ඒ වගේ. අපි හිතමු ෆයිනල් බැලන්ස් එක හැම මාසෙකම ලක්ෂ 2.5 3 වගේ ඉතුරු වෙච්ච කෙනෙක් ඉන්නවා කියලා. එතකොට එයාගේ මාස 6කින් විතර පස්සේ බැලන්ස් එක මිලියනයක් හෝ මිලියන 2ක් වෙන එක ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක වෙන්න පුළුවන් දෙයක්. හැබැයි 30-40000ක් ඉතුරු වෙලා අවසාන මාසේ එහෙම නැත්නම් අපේ ස්ටේට්මන්ට් එක ගන්න මාස වෙනකොට එකපාරට මිලියන 2ක් 3ක් දැම්ම කියන්නේ ඒක බොරුවක් කියන එක දන්නවා. ඒක ස්වභාවිකව ඔයා ඉතුරු කරලා ගත්ත amount එකක් නෙමෙයි කියන එක වීසා ඔෆිසරට තේරෙනවා. ඒක නිසා ගොඩක් ලොකුවට සල්ලි පෙන්නවා කියලා වීසා එක හම්බෙන්නේ නැහැ කියන එකත් මතක තියාගන්න. ඔයා පෙන්නන මුදල කීයක් වුණත් ඒක ප්‍රායෝගිකව ඔයාගේ බැංක් ස්ටේට්මන්ට්, ඔයාගේ සැලරි පේ ස්ලිප්ස්, එතකොට ඔයාට වෙන අද රෙගුලර් ඉන්කම්ස් තියෙනවා නම් උදාහරණයක් විදිහට ඔයාගේ වෙහිකල් එකක් රෙන්ට් කරලා එන ඉන්කම් එකක්, ඔයා බිල්ඩින් එකක් රෙන්ට් කරලා එන ඉන්කම් එකක්, මෙන්න මේ වගේ ඔයාගේ දැනට ජෙනරේට් වෙන ඉන්කම් වල එකතුවක් විදිහට ඒ වගේ amount එකක් එන්න පුළුවන් කියලා, ඒක possible කියලා වීසා ඔෆිසරට තේරෙන්න ඕනේ. එහෙම නැතුව ලොකු ගණන් දැම්මා කියලා කිසිම තේරුමක් වෙන්නේ නැහැ. ඉතින් එම්බසි එක කිසිම අවස්ථාවක exact amount එකක් දීලා නැහැ. මෙන්න මේ මුදල තමයි හරියටම ෆයිනල් බැලන්ස් එක විදිහට තියෙන්න ඕන කියලා. ඒක ඇත්තටම පර්පස් එකත් එක්ක වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කන්ට්‍රි එකේ දැනට ඔයාගේ දුව හරි පුතා හරි අවුරුදු 3ක විතර කෝස් එකක් කරනවා. එතකොට ඔයා වීසා එක ඇප්ලයි කරනවා මාස 6කට හරි අවුරුද්දකට හරි පුතා හරි දුව හරි නිතර බලන්න යන්න ආස හිතන හින්දා තමන්ගේ දරුවනේ. එතකොට බලන්න යන්න ආසයි. ඒක ඉමෝෂනල් ෆැක්ට් එකක්. ඉතින් ඒ වගේ දෙයකදී බැංක් බැලන්ස් එකට වඩා වීසා ඔෆිස බලන්නේ එහෙ ඉගෙන ගන්න ස්ටුඩන්ට්ගේ ඩීටේල්ස් හරියට තියෙනවද කියන එක. එතකොට ඒ වගේ අවස්ථාවකදී බැංක් බැලන්ස් එක ලොකුවටම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒක ඉමෝෂනල් ෆැක්ට් එකක්. මොකද දෙමාපියෝ අම්මලා තාත්තලා මොන රටක හිටියත් තමන්ගේ දරුවෝ ඒගොල්ලන්ට පුළුවන්කමක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම බලන්න යනවා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී බැංක් බැලන්ස් එක කියන එක ලොකුවටම බලපාන්නේ නැහැ. මේක ඇත්තටම ඔයා යන පර්පස් එක සහ ඔයාගේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක මේ බැංක් බැලන්ස් එක නිතරම චේන්ජ් වෙනවා. ඒකට එක්සැක්ට් amount එකක් නැහැ. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඔයා යන පර්පස් එක සහ ඔයා නැවතිලා ඉන්න දවස් ගානත් එක්ක විතරයි. Number 10 bank balance confirmation letter. ඉතින් මේ bank balance confirmation letter එක කියලා කියන්නේ ඔයා ගත්ත bank statement එක තියෙනවානේ. මේ bank statement එකේ තියෙන final balance එක ඇත්තටම තියෙනවා කියලා confirm කරලා ගන්න letter එක. ඒක ඕන බැංක් එකකින් ඔයාලට ගන්න පුළුවන්. වීසා අවශ්‍යතාවයකට bank balance confirmation letter එකක් ඕන කියලා ඒ බැංක් එකේ ඉන්න ඔෆිසර් කෙනෙක්ට හරි මැනේජර් මහත්තයාට හරි කියන්නේ. එතකොට ඒ bank balance confirmation letter එක ඔයාලට ගන්න පුළුවන්. Number 11 fixed deposit slips. ඉතින් ඔයා ස්ථාවර තැන්පතු දාලා තියෙනවා නම් ඒ ස්ථාවර තැන්පතු වල slips අනිවාර්යයෙන් ඉදිරිපත් කරන්න. ඒක ගොඩක් වැදගත්. ඒක නිසා ස්ථාවර තැන්පතු තියෙනවා නම් ඒවත් අනිවාර්යයෙන්ම ඔයාගේ documents ටිකට එකතු කරගන්න. Number 12 10 photo evidence company staff achievement award winning. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයා වැඩ කරන කම්පැනි එකේ ස්ටාෆ් එකත් එක්ක ගත්ත ෆොටෝස් කීපයක්. එහෙම නැත්නම් ඔයාලගේ කම්පැනි එක මොකක් හරි අවෝඩ් එකක් වින් කරා නම් අන්න ඒ වගේ අවස්ථාවකදී ගත්ත ෆොටෝස් කීපයක්. අපි හිතමු ඔයා එක මාසයක බෙස්ට් එම්ප්ලොයි වුණා කියලා. අන්න ඒ වගේ වෙලාවක ගත්ත ෆොටෝ එකක්. ඉතින් මෙන්න මේ වගේ ෆොටෝස් 10ක් විතර ඔයා වැඩ කරන එන්වයරන්මන්ට් එකට අදාළව ඇතුළත් කරන්න. ඒකත් ගොඩක් හොඳ එවිඩන්ස් එකක්, ප්ලස් පොයින්ට් එකක්. ඔයා දැන් කරන රැකියාවේ ස්ථාවරත්වය සහ ඔයා කොයිතරම් දුරට රැකියාවට කැප වෙලා වැඩ කරනවද කියන එක ප්‍රූව් කරන්න පුළුවන් නම් ඔයා ෆොටෝස් 10ක් විතර ඔයාගේ ડોකියුමන්ට් චෙක්ලිස්ට් එකට ඇතුළත් කරගන්න. Number 13 evidence of the ongoing financial commitment such as leasing personal loan. ඉතින් මේකත් ගොඩක් වැදගත් පොයින්ට් එකක්. සමහර අය හිතනවා බැංක් ස්ටේට්මන්ට් එකත් හරි එම්ප්ලොයිමන්ට් ලෙටර් එකත් හරි මේ ඔක්කොම හරියට තිබ්බාම හරි. හැබැයි මගේ පර්සනල් ලෝන් එකක් යනවා, එහෙම නැත්නම් ලීසින් එකක් යනවා. මේක මම වීසා එක දාන අවස්ථාවේදී කියන්න ඕනේ නැහැ. එහෙම කිව්වොත් මගේ වීසා එකට ප්‍රශ්නයක් වෙයි. ඒක නිසා මගේ ලීසින් එක එහෙමත් නැත්නම් ලෝන් එක ගැන කියන්නේ නැතුව මම වීසා එක ඇප්ලයි කරනවා කියලා ඒ වැඩේ කරන්න එපා. ඔයා හැම වෙලාවකම ඔයා දෙන තොරතුරු විනිවිදභාවයකින් යුක්තව තොරතුරු ලබා දෙන්න. එතකොට තමයි වීසා ඔෆිසරට ඔයා ගැන පැහැදිලි රූපයක්ම වෙන්නේ. එහෙම නැතුව අපි අපේ ඩීටේල්ස් එහෙම නැත්නම් ෆයිනෑන්ෂියල් ස්ටේටස් හංගලා කියලා පස්සේ ඒක වීසා ඔෆිසර් දැනගත්තොත් එතකොට බොහෝ දුරට ඔයාගේ වීසා එක රිජෙක්ට් කරන්න ඉඩ තියෙනවා. උදාහරණයක් මම කියන්නම්. ඔයාගේ බැංක් ස්ටේට්මන්ට් එකේ හැම මාසෙකම රුපියල් 45000ක මුදලක් ලීසින් හරි ලෝන් හරි විදියට ඩිඩක්ට් වෙලා තියෙනවා කියලා හිතන්නකෝ. හැබැයි
ඔයාගේ cover letter එකේ සඳහන් කරන්නේ නැහැ මට මෙහෙම leasing එකක් තියෙනවා නැත්නම් loan එකක් තියෙනවා මාසෙකට සැරයක් මගේ salary එකෙන් මෙන්න මෙච්චර ගණන් අඩු වෙලා තමයි මට මෙන්න මේ වගේ මුදලක් එන්න කියලා. මේක ඔයා cover letter එකේ දාන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයා ඔයාගේ financial status එක explain කරන letter එකක දාන්නෙත් නැහැ. හැබැයි bank statement එක බලපු ගමන්ම visa officer තේරෙනවා මෙයා leasing හරි නැත්නම් loan එකක් හරි අරගෙන මාස පතා මෙච්චර මුදලක් ඒකෙන් අඩු වෙලා තියෙනවා. එතකොට මෙච්චර මුදලක් අඩු වෙනවා නම් මෙයාගේ පඩියත් එක්ක මේ වගේ ගණක් bank statement එකේ ඉතුරු වෙන්න විදිහක් නැහැ. ඉතින් ඒක නිසා ඒ වගේ නිගමන වලට visa officer එන්න තියන්නේ නැතුව එහෙම මොනවා හරි තියෙනවා නම් ඔයාගේ ongoing financial commitment තියෙනවා නම් ඒවා ඔයාගේ cover letter එකේ වෙනම පොඩි topic එකක් දාලා explain කරන්න මට මෙන්න මේ වගේ commitment එකක් තියෙනවා මෙන්න මේ වගේ මුදලක් මගේ monthly අඩු වෙනවා මෙන්න මේ වගේ මුදලක් තමයි මගේ දැනට saving විදියට එන්නේ කියන එක පැහැදිලිව දාන්න කිසිම තොරතුරක් හංගලා දාන්න එපා මොකද එහෙම වුණොත් ඒක documents වලදී visa officer ට capture වුණොත් එහෙම ඔයාගේ visa එක reject වෙන්න තියෙන percentage එක ටිකක් වැඩි. ඊළඟට හතරවෙනි category එකේ තියෙන්නේ proof of business company. ඒ කියන්නේ ඔයා company එක ඕන කෙනෙක් නම් company එක director කෙනෙක් නම් අන්න ඒ වගේ කෙනෙක්ට දෙන්න ඕන documents ටික තමයි මේ category එකෙන් අපි විස්තර කරන්නේ. number 1 sponsor letter. ඉතින් මේ sponsor letter එක අදාළ වෙන්නේ ඔයාගේ company එකෙන් ඔයාගේ tour එකට අදාළ සම්පූර්ණ වියදම් දරනවා නම් විතරයි. ඒ විදිහට වියදම් දරනවා නම් ඔයාට පුළුවන් company එකෙන් sponsor letter එකක් ගන්න. ඒ ස්පොන්සර් ලෙටර් එකේ ඔයාගේ නම, passport number එක, ඇයි කම්පැනි එකෙන් ඔයාට ස්පොන්සර් කරන්නේ, කොච්චර මුදලක් ඔයාගේ ටුවර් එක වෙනුවෙන් කම්පැනි එක වෙන් කරනවද, මෙන්න මේ වගේ ඩීටේල්ස් ටිකක් සඳහන් කරලා ස්පොන්සර් ලෙටර් එකක් ඉදිරිපත් කරන්න පුළුවන් ඔයාගේ කම්පැනි එක ඔයාගේ ටුවර් එකට සම්පූර්ණ වියදම් දරන අවස්ථාවකදී. Number 2, guarantee letter from the company confirming return to Sri Lanka. ඉතින් ඒ වගේම ඔයාගේ කම්පැනි එකෙන් ඔයා නැවත ලංකාවට එනවා කියලා ගැරන්ට් කරලා ගැරන්ට් ලෙටර් එකක් ගන්න පුළුවන් නම් ඒක ගොඩක් වැදගත් ඔයාගේ මේ වීසා අප්‍රූවල් එකට. මොකද එතකොට කම්පැනි එකෙන්ම කියනවා මෙයා අපේ කම්පැනි එකට ගොඩක් අවශ්‍යයි. මෙයා නැතුව කම්පැනි එකේ වැඩ ටික කරගන්න අමාරුයි. මෙයා තමයි සම්පූර්ණ කම්පැනි එකේ ඔපරේෂන් එක බලන්නේ. ඒක නිසා මේ පුද්ගලයා අනිවාර්යයෙන්ම මේ ටුවර් එක ඉවරලා නැවත ලංකාවට එනවා කියලා අපි වග කියනවා කියන එක සඳහන් කරලා කම්පැනි එකෙන් ලෙටර් එකක් දානවා නම් ඒකත් හොඳ ප්ලස් පොයින්ට් එකක් ඔයාගේ වීසා අප්‍රූවල් එකට. Number 3, 6-month updated company bank statement with the balance 500,000 to 1 million. ඉතින් මෙතනදිත් මං කලින් bank statement කතාවේදී සඳහන් කරපු ආකාරයටම sudden deposit කරන්න එපා. ඒක තේරුමක් නැති වැඩක්. company එකක් වුණත් company එකේ ආපස්සට මාස 6ක් බලද්දී ඔයා finally පෙන්නන amount එක company එකේ ඇත්තටම ප්‍රායෝගිකව බැලුවොත් ඉතුරු කරගන්න පුළුවන් amount එකක් වෙන්න ඕනේ. එහෙම නැතුව එකපාරට සල්ලි දාලා bank statement වල balance පෙන්වන්න යන්න එපා. අනිත් එක තමයි ඔයාගේ balance එක හැම වෙලාවකම depend වෙන්නේ. ඒ කියන්නේ ඔයාට කොච්චර මුදලක් මේකට පෙන්වන්න ඕනද කියන එක depend වෙන්නේ ඔයා යන purpose එක, ඔයාගේ duration එක, නැවතිලා ඉන්නේ කොහෙද, මෙන්න මේ දේවල් එක්ක balance එක නිතරම වෙනස් වෙනවා. මෙතන මේ amount එක දීලා තියෙන ඔයාට rough idea එකක් ගන්න විතරක් මිසක් මේක exact amount එකක් නෙමෙයි කියන එක හොඳට මතක තියාගන්න. Number 4, bank balance confirmation letter. ඉතින් bank balance confirmation letter එකකුත් ගන්න ඔයා company bank statement එකක් දෙනවා නම් bank balance confirmation letter එක ඔයාට bank එකෙන් request කරලා ගන්න පුළුවන්. Number 5, business registration and director form. ඉතින් sole proprietor කෙනෙක් නම් එයාට පුළුවන් එයාගේ individual business registration එක දෙන්න. එහෙම නැතුව private limited company එක director කෙනෙක් වගේ නම් එයාට එයාගේ company registration එක සහ director form එක දෙන්න අවශ්‍ය වෙනවා. මොකද director form එකේ තමයි directors lage nam tiyenne. Number 6, company profile and letter explaining the nature of business. ඉතින් ඔයාගේ company එකට profile එකක් හදලා තියෙනවා නම් අනේ company profile එකත් මේ document checklist එකට එකතු කරගන්න. ඒ වගේම ඔයාගේ company එක කරන්නේ මොන වගේ දේවල්ද කියන එක, nature of business. මේ company එකෙන් කරන්නේ මොනවද? භාණ්ඩ විකුණනවා නම් මොන වගේ භාණ්ඩද විකුණන්නේ? customer base එක මොන වගේද? කොච්චර කාලයක් ඉඳන්ද කරන්නේ? මෙන්න මේ වගේ detail include කරලා nature of business කියන එක explain කරලා letter එකක් දාන්න. ඉතින් ඒකත් ගොඩක් වැදගත් වෙයි ඔයාගේ visa approval එකට. Number 7, company income tax payment slips, annual report for the past 3 years. ඉතින් ඔයාගේ company එක දැනට tax ගෙවනවා නම් ඒ tax ගෙවුවට අදාළ payment slips ඔයාගේ document checklist එකට එකතු කරගන්න. ඒ වගේම company එකේ annual report තියෙනවා නම් ඔයා visa එක apply කරන අවුරුද්දේ ඉඳන් ආපස්සට අවුරුදු 3ක වගේ annual report ඔයාට දාන්න පුළුවන් නම් ඔයාගේ documents ටිකට ඒකත් ගොඩක් වැදගත් වෙයි ඔයාගේ visa approval එකට. Number 8, balance sheet statement audit report for the past 3 years.
ඉතින් මේ ඩොකියුමන්ට් එකත් ඔයාගේ කම්පැනි එකේ දැනට account කරන කෙනෙක් වෙනම ඉන්නවා නම් ඒ accounts department එකෙන් ඔයාට ගන්න පුළුවන්. මේ audit report දෙන එකත් ගොඩාක් වැදගත්. මොකද audit එක බැලුවට පස්සේ කම්පැනි එක මොන වගේ තත්ත්වයකද තියෙන්නේ, කම්පැනි එකේ financial status එක මොන වගේ තැනකද තියෙන්නේ කියන එක වීසා ඔෆිසර්ට අවබෝධයක් වෙනවා. ඔයා ඩිරෙක්ටර් කෙනෙක් විදියට, කම්පැනි එක ඩිරෙක්ටර් කෙනෙක්, කම්පැනි එක ඕන කෙනෙක්, එතකොට කම්පැනි එකෙන් ස්පොන්සර් කරන කෙනෙක් විදියට වීසා එක ඇප්ලයි කරනවා නම් ඒක නිසා අනිවාර්යයෙන්ම ඒ ඩොකියුමන්ට් එක සබ්මිට් කරන්න ඒක වගේ වීසා අප්‍රූවල් එකට ගොඩක් වැදගත් වෙයි. number 9 photo evidence company staff achievement award winning. ඉතින් මේක ගැන මම කලින් සඳහන් කරා. රැකියාවක නිරත වෙන කෙනෙක් වගේම කම්පැනි එක ඩිරෙක්ටර් කෙනෙක් නම් එයාට පුළුවන් ස්ටාෆ් එකත් එක්ක ඉන්න ෆොටෝස් කීපයක් අවෝඩ් එකක් වගේ වින් කරලා තියෙනවා නම් ඒ අවෝඩ් විනිං ස්ටේටස් එකේ පික්චර්ස් කීපයක්, ඒ වගේම මොනවා හරි ඇචීව් කරලා තියෙනවා නම් කම්පැනි එකෙන් ඒ ඇචීව් කරපු මූවමන්ට්ස් වල පික්චර්ස් කීපයක් මේවා ඇතුළත් කරන්න ඔයාගේ ඩොකියුමන්ට් චෙක්ලිස්ට් එකට. ඉතින් මේවත් ගොඩක් වැදගත් ප්ලස් පොයින්ට් වෙනවා ඔයාගේ වීසා අප්‍රූවල් එකට. number 10 social media link. ඉතින් ඔයාගේ කම්පැනි එකට social media link තියෙනවා නම් Facebook page එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් LinkedIn account එකක් වෙන්න පුළුවන්, YouTube වෙන්න පුළුවන්, Twitter වෙන්න පුළුවන්. මේ වගේ social media link තියෙනවා නම් ඔයාගේ කම්පැනි එකේ ඒ link වෙනම ඔයාගේ cover letter එකේ include කරන්න. ඒකත් ගොඩක් වැදගත්. වීසා ඔෆිසර්ට අවශ්‍ය වුණොත් මේ links වලට ගිහිල්ලා ඔයාගේ කම්පැනි එක මොන වගේ කම්පැනි එකක්ද, ඔයාගේ කම්පැනි එකට ලංකාවේ මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියන එක වීසා ඔෆිසර්ට බලා ගන්න පුළුවන් ඔයා මේ ප්‍රොවයිඩ් කරන social media links හරහා. ඊළඟට අපි බලමු 5 වෙනි කැටගරි එක යටතේ මොනවද තියෙන්නේ කියලා. required documents from invited student. ඒ කියන්නේ ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඉන්න කෙනෙක් එයාගේ ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එයාව බලන්න, එහෙමත් නැත්නම් කන්වොකේෂන් එකකට වගේ ඉන්වයිට් කරනකොට ස්ටුඩන්ට් ගෙන් අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස් මොනවද කියන එක තමයි මෙතනදී මම ඔයාලට එක්ස්ප්ලেইন කරන්න යන්නේ. number 1 invitation letter. ඉතින් දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඒ රටේ ඉගෙන ගන්න තමන්ගේ දුව වෙන්න පුළුවන්, පුතා වෙන්න පුළුවන්, එයාගෙන් අම්මටයි තාත්තටයි ඉන්වයිට් කරලා ඉන්විටේෂන් ලෙටර් එකක් එන්න ගන්න ඕනේ. අවශ්‍යතාවය සඳහන් කරලා දැන් කන්වොකේෂන් එකක් නම් තියෙන්නේ. කන්වොකේෂන් එකේ ඩේට්ස් දාන්න පුළුවන්. එතකොට අම්මයි තාත්තයි ආවහම නැවතිලා ඉන්නේ කොහෙද? මේ වගේ සම්පූර්ණ ඩීටේල්ස් ඇතුළත් කරලා ඉන්විටේෂන් ලෙටර් එකක් එවන්න ඕනේ. number 2 passport bio page. ඉතින් ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඒ රටේ ඉන්න කෙනාගේ passport bio page එකත් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඒ වගේම එයාගේ නමට, ඒ කියන්නේ මේ ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඉන්න කෙනාගේ නමට electricity bill, water bill වගේ එනවා නම් ඒ electricity bill එකක් හරි water bill එකකුත් හරි අනිවාර්යයෙන්ම දාන්න. ඒ වගේම එයා දැනට ඒ රටේ apartment එකක් හරි නැත්නම් ගෙදරක් හරි rent එකට අරගෙන තියෙනවා නම් අනිවාර්යයෙන්ම rental agreement එකක් දාන්න අමතක කරන්න එපා. number 4 student visa and student ID. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ස්ටුඩන්ට් වීසා එකක් ඇති. ඉතින් ඒ ස්ටුඩන්ට් වීසා එක වගේම අදාළ යුනිවර්සිටි එකෙන් ස්ටුඩන්ට් ID එකක් දීලා තියෙනවා. ඒ ස්ටුඩන්ට් ID එකේ කොපි එකකුත් ඉදිරිපත් කරන්න අවශ්‍ය වෙනවා. ස්ටුඩන්ට් කෙනෙක් විදිහට අම්මටයි තාත්තටයි, ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එයාව බලන්න ඉන්වයිට් කරන අවස්ථාවකදී. number 5 student confirmation of enrollment. ඉතින් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යම්කිසි යුනිවර්සිටි එකකට බඳව ගන්නකොට ඒ යුනිවර්සිටි එකෙන් එයාව recruit කරා කියලා confirm කරලා letter එකක් එවනවා. ඉතින් ඒ student confirmation letter එකත් අනිවාර්යයෙන්ම මේ documents ටිකත් එක්ක ඉදිරිපත් කරන්න ඕනේ. number 6 relationship proof, birth or marriage certificate. ඉතින් මෙතනදී අපිට පුළුවන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්න කෙනෙක් ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි ඉන්වයිට් කරනවා නම් ඒ දෙන්න එයාගේම අම්මයි තාත්තයි කියලා ඔප්පු කරන්න ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්න කෙනාගේ බර්ත් සර්ටිෆිකේට් එකේ ඔරිජිනල් එක සහ ඒක සිංහලෙන් තියෙනවා නම් ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකක් ඉදිරිපත් කරන්න. එහෙම නැතුව අපි හිතමුකෝ husband and wife තමයි දැනට එහි ස්ටඩි කරන්නේ. ඉතින් wife husband ස්පොන්සර් කරනවා නම් ඒ වගේ අවස්ථාවකදී marriage certificate සිංහල එක සහ ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එක දාන්න පුළුවන්. number 7 10 pictures with the family members and university. ඉතින් මේකේදී අදහස් කරන්නේ ඔයා ලංකාවේ ඉන්න කාලේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට දැනට ඉන්න කෙනා ලංකාවේ ඉන්න කාලෙදී අම්මයි තාත්තයි එක ගත්ත ෆොටෝස් දාන්න පුළුවන්. husband and wife වගේ නම් ඒ දෙන්න එකට ලංකාවේ ඉන්න කාලේ ගත්ත ෆොටෝස් කීපයක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න කෙනා යුනිවර්සිටි එකේ ගත්ත පික්චර්ස් කීපෙකුත් අපිට එවිඩන්ස් විදිහට දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට ෆොටෝස් දානකින් බලාපොරොත්තු වෙන්නේ නැත්නම ඒගොල්ලොත් එක්ක තියෙන රිලේෂන්ෂිප් එක මොන තරම් දුරට ස්ට්‍රෝං එකක්ද කියලා ප්‍රූව් කරන එක. number 8 address, phone number and email. ඉතින් මේ address එකයි phone number එකයි email එකයි අවශ්‍ය වෙන්නේ දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ස්ටඩි කරන කෙනාගේ එයාගේ දැනට එහෙ ඉන්න address එකයි phone number එකයි email address එකයි ඔයාගේ document checklist එකත් එක්ක ඇතුළත් කරන්න වෙනවා. number 9 money transfer receipt to the relation. ඉතින් මෙතනදී අදහස් කරන්නේ සමහරලාට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉගෙන ගන්න කෙනා ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එහෙ ඉඳන් ලංකාවට සල්ලි එවලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ
සල්ලි එවපල රිසිට් තියෙනවා නම් අන්නේ රිසිට් එකත් මතක ඇතුව ඔයාගේ ඩොකියුමන්ට්ස් ටිකට එකතු කරගන්න. ඒකත් ගොඩක් වැදගත් පොයින්ට් එකක් එනවා ලංකාවේ ඉන්න ඔයාගේ රිලේෂන් ගේ වීසා ඇප්‍රූවල් එකට. ඊළඟට අපි යන් 6 වෙනි කැටගරි එකට visit family and friends. ඉතින් ඔයා ඒ රටේ ඉන්න යාළුවෙක් හරි එහෙම නැත්නම් ඔයාගේ රිලේෂන් කෙනෙක් හරි බලන්න යනවා නම් ඒ වගේ අවස්ථාවකදී දෙන්න ඕන ඩොකියුමන්ට්ස් මොනවද කියන එක තමයි මෙතනදී එක්ස්ප්ලেইন කරන්න යන්නේ. මෙතනදී අපි එක්ස්ප්ලেইন කරන්නේ ඔයා දෙන්න ඕන ඩොකියුමන්ට්ස් නෙමේ. ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන් දෙන්න ඕන ඩොකියුමන්ට් තමයි මෙතනදී එක්ස්ප්ලেইন කරන්නේ. number 1 invitation letter. ඉතින් ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් රිලේෂන් කෙනෙක් වෙන්න පුළුවන්. මේ කවුරු වුණත් ඔයාව ගෙන්න ගන්නවා නම් ඒ රටට අනිවාර්යයෙන්ම ඉන්විටේෂන් ලෙටර් එකක් එවන්න ඕනේ. මේ ඉන්විටේෂන් ලෙටර් එකේ ඔයාගේ නම, පාස්පෝර්ට් නම්බර් එක, කොච්චර කාලයකට දෙන්නේ, ඇවිල්ලා නැවතිලා ඉන්නේ කොහෙද, ඇයි එන්නේ, මේ වගේ හේතුත් සඳහන් කරලා ඉන්විටේෂන් ලෙටර් එකක් එවන්න අවශ්‍ය වෙනවා. number 2 ස්පොන්සර් ලෙටර්. අපි හිතමු ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන් හරි යාළුවා හරි ඔයාට ස්පොන්සර් කරනවා කියලා. ඒ වගේ ස්පොන්සර් කරනවා නම් අනිවාර්යයෙන්ම ස්පොන්සර් ලෙටර් එකකුත් එවන්න ඕනේ. මේ ස්පොන්සර් ලෙටර් එකේ සඳහන් කරන්න ඕනේ කොච්චර මුදල් ප්‍රමාණයකින්ද ස්පොන්සර් කරන්නේ, ඇයි ස්පොන්සර් කරන්නේ, කොහෙද නැවතිලා ඉන්නේ, මොනවටද ස්පොන්සර් කරන්නේ, ඒ කියන්නේ මීල්ස් වලටද, එයාර් ටිකට් වලටද, වීසා වලටද, නැත්නම් සම්පූර්ණ වියදමද, මෙන්න මේ වගේ ස්පොන්සර් කරන්නේ මොන විදිහටද කියන එක පැහැදිලිව සඳහන් කරලා ස්පොන්සර් ලෙටර් එකකුත් අවශ්‍ය වෙනවා. ඉතින් මේක අදාළ වෙන්නේ ස්පොන්සර් කරන අවස්ථාවකදී විතරයි. number 3 6 month bank statement if only sponsor. ඉතින් මේ 6 month updated bank statement එක කියන්නේ ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන් ගේ bank statement එක තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. මේ bank statement එක අවශ්‍ය වෙන්නේ එයා ඔයාට ස්පොන්සර් කරනවා නම් විතරයි. number 4 copy of inviters sponsors passport citizenship certificate. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාගේ ඒ රටේ ඉන්න යාළුවා හෝ එහෙම නැත්නම් family member වෙන්න පුළුවන්. එයාගේ passport bio page එක වගේම දැන්ට ඒ රටේ සිටිසන්ෂිප් හම්බෙලා තියෙන කෙනෙක් නම් ඒ සිටිසන්ෂිප් එක හම්බුන එකට අදාළව ඩොකියුමන්ට් ප්‍රූෆ් දෙන්න ඕනේ. ඉතින් ඒ ඩොකියුමන්ට්ස් අනිවාර්යයෙන්ම ඔයාගේ ඩොකියුමන්ට් චෙක්ලිස්ට් එකට එකතු කරගන්න. ඊළඟට බලමු number 5 employment confirmation letter and 3 months pay slips. ඉතින් මේ employment confirmation letter එක දෙන්න ඕනෙත් ඔයාගේ ඒ රටේ ඉන්න family member එයා එහෙ වැඩ කරන තැනින් තමයි employment confirmation letter එක දෙන්න ඕනේ. මේකත් අදාළ වෙන්නේ ඇත්තටම ස්පොන්සර් කරන අවස්ථාවකදී විතරයි. ඒ විදිහට ස්පොන්සර් කරනවා නම් අනිවාර්යයෙන්ම යාට මුදල් වෙන ක්‍රමවේදයක් තියෙන්න ඕනනේ. ඒක නිසා තමයි අපි employment confirmation letter එකක් දාන්නේ. ඒ වගේම pay slips හම්බෙනවා නම් මාස 3ක වගේ pay slips ටිකකුත් එකතු කරන්න ඔයාගේ document checklist එකට. number 6 money transfer receipt to the relation. ඒ ඉන්න relation ඔයාට සල්ලි එවලා තියෙනවා නම් ලංකාවට ඒ සල්ලි එවපුවගේ receipt උත් අනිවාර්යයෙන්ම attach කරන්න ඔයාගේ document එක. ඒකත් ඔයාට ගොඩක් වැදගත් වෙයි ඔයාගේ වීසා එකට. number 7 වල තියෙනවා relationship proof birth marriage certificate. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාට ස්පොන්සර් කරන කෙනා හරි family එකේ invite කරන කෙනා හරි එයයි ඔයයි අතර තියෙන relationship එක මොකක්ද කියලා අනිවාර්යෙන් prove කරන්න ඕනේ. එහෙම prove කරන්න ඔයාට පුළුවන් birth certificate හෝ marriage certificate ඔයාගේ තියෙන relationship එකත් එක්ක තමයි ඒක depend වෙන්නේ. ඒකට අදාළව birth හෝ marriage certificate ලබා දෙන්න. ඒ වගේම මේ document දෙද්දි මතක තියාගන්න සිංහලෙන් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකේ English translation එකක් එක්ක තමයි ඒ document දෙන්න අවශ්‍ය වෙන්නේ. number 8 10 pictures with the family members. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාට invite කරන family member වෙන්න පුළුවන් එහෙම නැත්නම් යාළුවා වෙන්න පුළුවන්. එයත් එක්ක එකට ගත්ත pictures තියෙනවා නම් අන්න ඒ වගේ pictures 10ක් විතර ඉදිරිපත් කරන්න. ඒකත් ගොඩක් වැදගත්. ඒ invite කරන කෙනා හෝ sponsor කරන කෙනයි ඔයයි අතර තියෙන relationship එක prove කරන්න. number 9 water phone or electricity bill. ඉතින් ඔයාගේ ඒ රටේ ඉන්න කෙනාගේ නමට එන phone bill එකක් හරි electricity bill එකක් හරි එහෙම නැත්නම් water bill එකක් හරි include කරනවා නම් ගොඩක් හොඳයි. number 10 address phone number and email. ඉතින් ඔයාගේ ඒ රටේ ඉන්න කෙනාගේ phone number එක, address එක සහ email address එකත් මෙතනදී අවශ්‍ය වෙනවා visa එක apply කරනකොට. ඒ වගේම ඔයාට ස්පොන්සර් කරනවා නම් ඇත්තටම family එකේ close relation කෙනෙක්ට විතරයි ස්පොන්සර් කරන්න පුළුවන්. යාළුවෙක් වගේ කෙනෙක් ස්පොන්සර් කරනවා කියලා දැම්මට ඇත්තටම තේරුමක් වෙන්නේ නැහැ. visa එක reject වෙන්න තියෙන percentage එක ගොඩක් වැඩි. ස්පොන්සර් කරනවා නම් ඔයාගේ family එකේ ළඟම අය වෙන්න ඕන. උදාහරණයක් විදියට ඒ රටේ ඉන්න දුවට හෝ පුතාට පුළුවන් තමන්ගේ අම්මට තාත්තට එහෙම නැත්නම් සහෝදරයාට හෝ සහෝදරියට ස්පොන්සර් කරන්න. එහෙම නැතුව ඒ රටේ ඉන්න යාළුවෙක් ලංකාවේ ඉන්න තවත් යාළුවෙක්ට ස්පොන්සර් කරනවා කියලා දැම්මා කියලා ඇත්තටම තේරුමක් වෙන්නේ නැහැ. visa එක බොහෝ දුරට reject වෙනවා. ඊළඟට අපි බලමු 7 වෙනි කැටගරි එක international fairs and exhibitions. ඉතින් මේ වගේ
ඉන්ටර්නැෂනල් ෆෙයා එකට හරි එහෙම නැත්නම් එක්සිබිෂන් එකකට හරි යනවා නම් ඔයා දෙන්න ඕනේ ඩොකියුමන්ට්ස් මොනවද කියලා බලමු. Number 1 document proof of full payment for the stall. ඉතින් මෙන්න මේ ඩොකියුමන්ට්ස් තමයි අපි හදලා තියෙන චෙක්ලිස්ට් එකේ තියෙන්නේ. මේ මම කිව්ව චෙක්ලිස්ට් එකේ තියෙන දේවල් ඕනම අවස්ථාවක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම පුද්ගලයාගෙන් පුද්ගලයාට එයා යන පර්පස් එක සහ එයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක මම මේ කිව්ව ඩොකියුමන්ට් වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා මේක ඕනම කෙනෙක්ට හරියන චෙක්ලිස්ට් එකක් නෙමෙයි. නමුත් ඕනම කෙනෙක්ට මම මේ කිව්ව චෙක්ලිස්ට් එකේ තියෙන ඩොකියුමන්ට්ස් වලින් Tamanට අදාළ ටික ෆිල්ටර් කරගෙන අවශ්‍ය නම් Tamanට අදාළ ඩොකියුමන්ට් එක arrange කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් UK standard visitor visa එක ගැන හොඳ අවබෝධයක් හම්බෙන්න ඇති කියලා. ඒ වගේම ඔයාලට මේක ගැන තව දුරටත් ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp number එකට message එකක් දාලා appointment එකක් book කරලා මේක ගැන වැඩිදුර විස්තර ලබා ගන්න. හැබැයි ඒක free service එකක් නන් නෙමෙයි. ඒ වගේම ඔයාගේ UK visa එක තනියම apply කරන එක අමාරුයි වගේ නම් ඔයාලට පුළුවන් අපේ visa advisor service එකේ service එක ගන්න. ඉතින් ඔයාලට කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව ගෙදර ඉඳන් මෙහෙම වුණොත් වීසා එක ඇප්ලයි කරගන්න පුළුවන්. ඒ වගේම වීසා ගැන නිවැරදි තොරතුරු පැහැදිලිව සරලව දන්න සිංහලෙන් දැනගන්න අපේ channel එකත් subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you very much. ඔයාට අවශ්‍ය වීසා එක කරගන්න එහාට මෙහාට ගිහිල්ලා රස්තියාදු වෙලා ඇති වෙලාද? ඔයාට වීසා එකක් කරගන්න අවශ්‍ය වුණාම ඒ සඳහා ලොකු කාලයක් ශ්‍රමයක් වැය වෙන බව අපි හොඳින්ම දන්නවා. නමුත් ඔයා වීසා එක ඇප්ලයි කරන්නේ ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් එක නම් ඔයාට වීසා එකට අවශ්‍ය කරන තොරතුරු නිවැරදිව පැහැදිලිව ලබා දීලා ඔයාගේ ගෙදරටම ඇවිත් ඩොකියුමන්ට්ස් ටික පික් අප් කරලා වීසා ඇප්ලයි කරලා පාස්පෝර්ට් එක නැවත ඔයාගේ ගෙදරටම ඩිලිවර් කරනවා. ඉතින් තවදුරටත් ඔයාට ඩොකියුමන්ට්ස් අරගෙන එහාට මෙහාට ගිහිල්ලා කාලේ නාස්ති කරගෙන රස්තියාදු වෙන දෙයක් නැහැ. ගෙදර ඉඳන්ම කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව ඔයාගේ වීසා එක ඇප්ලයි කරගන්න. මේ දැන්ම ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් අපිට කතා කරන්න.